හරි ඉතින් ඔන්න අදත් ආයුබෝවන් කියලා වීඩියෝ එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක ගැන පරිව්‍යු ගැන නම් නෙවෙයි. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්නේ 888 Stars app එක හා ඇප් එකයි 1xBet app එක කොහොමද හරියටම ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් හරි ඉතින් වැඩි කතා යන්න ඕනේ නෑ. වීඩියෝ එකට යමු. ඉතින් අපි මං ඔයාලට ෆෝන් එකේම කොහොමද ඇප් එක හදාගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් ඇප් එක ලින්ක් එක මං පල්ලෙහෙන් දාන්නම්. ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට ඇප් එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි ගිහිල්ලා බලමු කොහොමද 1xBet app එක හා 888 Stars. ඉතින් මම ඔයාලට මේක පෙන්නන්නේ 888 Stars කියන ඇප් එකෙන්. මේ 888 Stars කියන ඇප් එක කොහොමද හරියටම ෆෝන් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා තමයි කියන්නේ. ඉතින් 888 Stars app එකයි 1xBet එක කියන්නේ ඇප් දෙකක්. එකම ගේම් ටික තිබ්බට ඇප් දෙකක් ඒක. ඉතින් 888 එක ඩවුන්ලෝඩ් කරගන්න වෙනම ලින්ක් එකක් තියෙනවා. 1xBet එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන අයට ඒ ලින්ක් එකත් ඉතින් පහළින් කමෙන්ට් එකක් දාලා ඉන්න. ඉතින් එහෙම ඉතින් මං 1xBet එකෙත් ලින්ක් එක ඔයාලට දෙන්නම්. හරි ඉතින් වැඩි කතා නැතුව ගිහිල්ලා අපි කොහොමද ගිහිල්ලා බලමු කොහොමද අපි මේ ඇප් එක ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි ඉතින් ඔයාලට දන්නේ නැති දෙයක් තියෙනවා නම් මං ඉතින් WhatsApp group එකේ ලින්ක් එක පල්ලෙහෙන් දාන්නම්. ඉතින් ලින්ක් එකෙන් WhatsApp group එකට join වෙලත් දන්න දෙයක් අහගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ ඇප් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් 888 Stars කියන ඇප් එක. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න බැරි අයට මං ඇප් එකේ ලින්ක් එක දෙන්නම්. හරි ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි යන්නේ. ඉතින් මෙතනින් ඔප්ෂන් දෙකක් දීලා තියෙනවා ලොගින් තුයි රෙජිස්ට්‍රේෂන් උයි. ඉතින් ඔයාලා මෙතනින් රෙජිස්ට්‍රේෂන් තමයි දෙන්න ඕනේ. ඉතින් මේ ගේම් එක ගැන කිව්වොත් මේ ගේම් එක 1xBet එක වගේම තමයි. ඉතින් මං හරහා මුදල් ගේම් එකට දාගත්තොත් ඉතින් අඩුම රුපියල් 50 ඉඳලා දාගන්න පුළුවන්. හරි. ඉතින් අපි මෙතනින් රෙජිස්ට්‍රේෂන් කියන එක දෙමු. රෙජිස්ට්‍රේෂන් එක දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. ඉතින් මෙතනින් one click දුන්නා නම් පස්සේ ඔයාලට ලේසි. ඉතින් එතනින් දීලා ඔන්න ඇතුළට එන්න. හරි. ඊට පස්සේ මෙතනින් ඔයාලා දෙන්න ඕන මුලින්ම උඩට ශ්‍රී ලංකා කන්ට්‍රි එක තෝරන් තියෙනවා. කන්ට්‍රි එක ශ්‍රී ලංකා කියලාම එනවා. ඉතින් ශ්‍රී ලංකා ඊට පස්සේ ශ්‍රී ලංකා LKR එනවා. ඊට පස්සේ එතනින් ස්පෝට් උයි බෝනස් උයි බෝනස් රිජ් කියලා එකක් එනවා. ඉතින් මං කැසිනෝ වලට තමයි දාගන්නේ. ඉතින් ඒක අපි කැසිනෝ වලට දාලා ප්‍රොමෝ කෝඩ් කියන තැනට සසලංක කියලා ගහන්න ඕනේ. ඉතින් මේ ගහන විදියටම සසලංක කියලා ගහන්න. එහෙම වුණොත් ඉතින් තමයි ඔයාලට මං මේ ප්‍රොමෝ කෝඩ් එක හරහා තියෙන බෝනස් එක ලබා ගන්න හැකි. ඉතින් පළමු තැන්පතුවට අපි 100ට 130ක බෝනස් එකක් දෙනවා. ඉතින් මේ විදිහට සසලංක කියලා ගහලා ඉතින් මෙතන තියෙන පල්ලෙහා තියෙන ටික් තුන දාගන්න. හරි ඔය ටික් තුන දාගත්තට පස්සේ රෙජිස්ට්‍රේෂන් දෙන්න. ඊට පස්සේ ඔයා රොබට් කෙනෙක් හදන්න එනවා. ඉතින් ඔයාලට කරන් තියෙන ඉතින් ඔය පල්ලෙහා තියෙන ඊතලය එහාට මෙහාට කරලා බෝලේ පෙන්වන තැනට තමයි අපි ඒක යවන්න ඕනේ. ඉතින් හරි මෙහෙම පොඩ්ඩක් වෙලා හරි ඔන්න ඔහොම මේ ඊතලේ එහාට කරලා ඔය බෝලේ ඇතුළට දාලා නවත්තන්න ඕන. හරි ඊට පස්සේ ටිකක් වෙලා ගියාන් පස්සේ ලෝඩ්ලා සක්සස් කියලා වැටෙනවා. හරි මෙන්න මේ වගේ සක්සස් කියලා වැටුණා පස්සේ ඇප් එක හදාගෙන ඉවරයි අපි. ඊට පස්සේ අපි එනවා අපිට ඇප් එකේ යූසර් නේම් එක පාස්වර්ඩ් එක. ඉතින් මේක ඔයාලා කොපි කරගෙන හරි ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන තියාගන්න. හරි ඊට පස්සේ මේක දීලා ඊට පස්සේ අපි නෙක්ස්ට් දෙන්න ඕන. හරි නෙක්ස්ට් දුන්නට පස්සේ කෙලින්ම අපි ගේම් එක ඇතුළට යනවා. ඉතින් මුලින්ම ඇකවුන්ට් ඩිපොසිට් තියෙන පැත්තට තමයි ඉතින් යන්නේ. හරි ඉතින් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ අපිට 888 Stars එකේ තියෙන ගේම් ටික ඒ වගේම පෙන්නනවා. හරි ඉතින් ඔයාලට දැන් මේ ඇප් එක කරන්න ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන හැමදේම කරගෙන ඉවරයි. අපි දැන් ඇප් එකේ දැනට ඇප් එකේ පළවෙනි අදියර ඉවරයි. ඉතින් ඊට පස්සේ ඉතින් ඔයාලට දැන් ගේම් ප්ලේ කරන්න ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් මං ඔයාලට එක ගේම් එකක් ප්ලේ කරලා පෙන්නනවා. ඉතින් මේකේ ගේම් එකක් දෙකක් නෙවෙයි ගොඩක් තියෙනවා ගේම්. ඉතින් ඔයාලට කැමති ගේම් එකක් අරගෙන මෙතනින් ප්ලේ කරන්න පුළුවන්. ඔයාලා වීඩියෝස් එහෙම දැකලා ඇති ඔය ක්‍රෑෂ් එක තියෙනවා, වීට ගේම් තියෙනවා. ඒ වගේම පුළුවන් ඔයාලට දැන් මේ දවස්වල නම් IPL match එකට ඔට්ටු අල්ලන්න පුළුවන්. ඒ වගේ ගොඩක් වැඩ ටිකක් තියෙනවා මේකේ. ඉතින් ඔයාලට මං එක ගේම් එකක් ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් අපි දැන් ගොඩක්ම අය දන්නවා ඉතින් මේ ඇවියේටර් ගේම් එක ගැන. ඉතින් මං ඔයාලට ඒක ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. අපි මේ ඇවියේටර් ගේම් එක ගියාට පස්සේ මෙන්න මෙහෙම තමයි එන්නේ. ඉතින් මේකද ඔයාලා කරන්න ඕන අපිට රුපියල් 20 ඉඳන් ඔට්ටු දාන්න පුළුවන්. 20 ඉඳන් ඔට්ටුවක් දාලා අපි දැන් 20 අපි කියමුකෝ රුපියල් 100ක් ඔට්ටු දැම්මා කියලා. හරි ඒ ඔට්ටුව අපි මේ ෆ්ලයිට් එක පුපුරන්න කලින් අපි බෙට් එක කඩා ගන්න ඕන. හරි ඔන්න ඔය වගේ දැන් මේක දාමු. දැන් නේ හදපු නිසා මුදල් නෑ. ඉතින් මේ මෙතන බෙට් එක දාලා දැන් ඕක යනකොට. පුපුරන්න කලින් ෆ්ලයිට් එක කඩා ගන්න. දැන් දෙකට ගිහලා රුපියල් 100ක් දාලා දෙකට ගිහලා කඩාගත්තොත් ඉතින් ෆ්ලයිට් එක පුපුරන්න කලින් කැඩුවොත් ඉතින් රුපියල් 200ක් එනවා. ඉතින් ඒ වගේ ඔයාලට ගේම් ප්ලේ කරන්න පුළුවන්. හරි, ඉතින් ඔයාලත් කැමති නම් මේ ඇප් එක හරහා ගේම් ප්ලේ කරලා මුදල් දිනන්න. මං WhatsApp group එකේ link එක දාන්නම්. ඉතින් link එකෙන් WhatsApp group එකට join වෙන්න. join වුණාට පස්සේ ඔයාලට හැමදේම දැනගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක හරහා ගේම් ප්ලේ කරලා මුදල් විත්ඩ්‍රෝ කරපු අයත් ඉන්නවා. ඉතින් එයාලත් එක්කම ඔයාලට අත්දැකීම් හැමදේම බෙදා ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.